Simple present tense. First, let's learn the meaning of simple present tense. මොකද්ද මේ simple present tense එකක් කියන්නේ? The simple present tense is formed by using the base form or by adding s or es to the end. අපි sentence එකක් simple present tense වලින් ලියද්දී verb එක base form එකෙන් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් verb එකේ අගට s හෝ es එකතු කරන්න ඕනේ. සාමාන්‍යයෙන් sentence එකක structure එක තමයි subject verb object. අපි subject එක විදියට I, we, you, they කියන words use කරද්දී verb එක base form එකෙන් ලියන්න ඕනේ. subject එක විදියට she, he, it කියන words use කරද්දී verb එකේ අගට s හෝ es එකතු කරන්න ඕනේ. දැන් අපි බලමු උදාහරණ කීපයක් ගැන. I want an ice cream. මෙතන I එහෙම නැත්නම් subject එක first person singular නිසා අපි verb එක base form එකකින් තියන්න ඕනේ. ඒ කියන්නේ verb එක අපි වෙනස් කරන්නේ නැහැ. They want bananas. මෙතන they කියන්නේ එහෙම නැත්නම් subject එක third person plural නිසා අපි මෙතනදිත් verb එක වෙනස් කරන්නේ නැහැ. base form එකෙන්මයි භාවිතා කරන්නේ. හැබැයි he wants a new job. මෙතන he එහෙම නැත්නම් subject එක third person singular නිසා අපි verb එකේ අගට s එකතු කරනවා. ඒ වගේම she wants to pass the exam. මෙතන she කියන්නේ third person singular subject එකක් නිසා verb එකේ අගට s එකක් භාවිතා කරනවා. When do we use present simple tense? දැන් අපි බලමු කොයි වගේ වෙලාවන් වලද simple present tense භාවිතා කරන්නේ කියලා. We can use the present simple to talk about things we do regularly. අපි නිතිපතා එහෙම නැත්නම් හැමදාම වගේ පුරුද්දක් වශයෙන් කරන දේවල් ගැන කියන්න simple present tense භාවිතා කරනවා. And also we can use simple present tense for things which are generally true. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඇත්ත කියලා අපිට පිළිගන්න පුළුවන් දේවල් ගැන කතා කරන්න simple present tense අපි භාවිතා කරනවා. Something that is true in the present. ඒ කියන්නේ වර්තමානයේදී අපිට ඇත්ත කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් ඇත්ත කියලා පේන දේවල් ගැන කතා කරන්නත් අපි simple present tense use කරනවා. Something that is always true. සාමාන්‍ය සමාජයක් වශයෙන් හරි ලෝකයක් වශයෙන් හරි යම්කිසි දෙයක් සත්‍යයක් කියලා සම්මත කරගෙන තියෙනවා නම් ඒ දේ කවදාවත් වෙනස් වෙන්නේ නැත්නම් ඒ වගේ දේවල් ගැන කතා කරන්නත් අපි simple present tense භාවිතා කරනවා. And the last one is present simple and future time. සමහර වෙලාවට අනාගත කාලය ගැන අදහස් දක්වන්නත් simple present tense භාවිතා කරනවා. Now let's talk about one by one with examples. දැන් අපි බලමු එකින් එක උදාහරණත් සමග කොහොමද simple present tense භාවිතා වෙන්නේ කියලා. The first one is we can use the present simple to talk about things we do regularly. අපි කලින් කතා කරා වගේ සාමාන්‍යයෙන් නිතිපතා එහෙම නැත්නම් පුරුද්දක් වශයෙන් කරන දේවල් ගැන කතා කරන්න අපි simple present tense භාවිතා කරනවා. So here there are some examples. I go to the gym 3 times a week. මම සතියට 3 සැරයක් gym යනවා. ඒ කියන්නේ මම ඒක නිතිපතා පුරුද්දක් වශයෙන් කරන දෙයක්. And the second one is they play cricket every evening. ඔවුන් හැමදාම හවසට cricket සෙල්ලම් කරනවා. ඔවුන් මේක පුරුද්දක් වශයෙන් කරන දෙයක්. So here second one, we can also use simple present tense for things which are generally true. සාමාන්‍යයෙන් ඇත්ත කියලා අපිට පිළිගන්න පුළුවන් දේවල් ගැන අදහස් දක්වද්දී එහෙම නැත්නම් කතා කරද්දී අපි simple present tense භාවිතා කරනවා. So as example, daughter loves mother. දියණිය මවට ආදරේ. සාමාන්‍යයෙන් අපි ඒක ඇත්තක් කියලා පිළිගන්න පුළුවන් දෙයක්. So here a lot of people work at home now. ගොඩක් මිනිස්සු දැන් ගෙදර සිට වැඩ කරනවා. සාමාන්‍යයෙන් අපිට ඒක ඇත්ත කියලා පිළිගන්න පුළුවන් දෙයක්. අපි ඒක සත්‍යයක් කියලා දන්න දෙයක්. And the third one is something that is true in the present. ඒ කියන්නේ වර්තමානයේදී අපිට ඇත්ත කියලා පේන දෙයක්. එහෙම නැත්නම් ඇත්ත
ඇත්ත කියලා කියන්න පුළුවන් දෙයක් ගැන අදහස් දක්වද්දී simple present tense අපි භාවිතා කරනවා. So here she is a student. ඇය සිසුවියක්. වර්තමාන කාලයේදී ඇය සිසුවියක්. හැබැයි අනාගතයේදී ඒක වෙනස් වෙන්න පුළුවන්. අතීතයේදීත් ඇය සිසුවියක් නොවෙන්නත් පුළුවන්. He lives in Kandy. ඔහු ජීවත් වෙන්නේ නුවර. වර්තමානයේදී ඔහු ජීවත් වෙන්නේ නුවර. ඒක අපිට සත්‍යයක් කියලා පේනවා. හැබැයි අනාගතයේදී ඔහු වෙන තැනක ජීවත් වෙන්න පුළුවන්. So as a fourth one, something that is always true. සාමාන්‍යයෙන් සමාජයක් වශයෙන් හරි ලෝකයක් වශයෙන් හරි යම්කිසි දෙයක් සම්මතයක් විදියට සත්‍යයක් කියලා පිළිගෙන තියනවා නම් ඒක කවදාවත් වෙනස් කරන්නත් බැහැ නම් ඒ වගේ දේවල් ප්‍රකාශ කරන්න අපි simple present tense භාවිතා කරනවා. So here as example the first one is dogs have 4 legs. බල්ලොන්ට කකුල් 4ක් තියෙනවා. ඒක සම්මතයක්. Fish lives in the water. මාළුව ජීවත් වෙන්නේ වතුරේ. සමාජයක් වශයෙන් ලෝකයක් වශයෙන් අපි පිළිගෙන තියෙනවා මාළුව ජීවත් වෙන්නේ වතුරේ කියලා. ඒක කවදාවත් වෙනස් වෙන්නේ නැති සත්‍යයක්. So here fifth one is present simple and future time. We also use the present simple to talk about something that is fixed in the future. අපි simple present tense අනාගත කාලයේදී යම්කිසි දෙයක් කරන්න දාගෙන තියනවා නම් එහෙම නැත්නම් කරන්න නියමිත කරගෙන තියනවා නම් ඒ වගේ දේවල් අදහස් කරන්නත් simple present tense භාවිතා කරනවා. So here there are some examples. We fly to Paris next week. අපි ඊළඟ සතියේ පැරිස් වලට යනවා. Next week අනාගත කාලයේදී වෙන්න තියෙන දෙයක්. The train arrives at 2:30 this evening. කෝච්චිය හවස 2:00ට පැමිණෙන්න නියමිතයි. This evening අනාගත කාලේ. The school term starts next week. ඊළඟ සතියේ පාසල් වාරය පටන් ගන්නවා. Next week අනාගත කාලයේදී. Now let's learn how we use present simple negatives. We use do and does to make negatives with the present simple. අපි simple present tense වල නැත යන අදහස දක්වන්න doesn't සහ don't කියන වචන භාවිතා කරනවා. සාමාන්‍යයෙන් sentence එකක subject එක විදියට I, we, they, you කියන subject භාවිතා කරනවා නම් නැත යන අදහස දක්වන්න don't කියන වචනේ භාවිතා කරනවා. ඒ වගේම subject එක විදියට she, he, it කියන subject භාවිතා කරනවා නම් අපි doesn't කියන වචනේ නැත යන අදහස දක්වන්න භාවිතා කරනවා. So here I don't like cake. මෙතන I කියන්නේ එහෙම නැත්නම් subject එක third person singular නෙවෙයි නිසා අපි verb එකට ඉස්සරහින් don't කියන වචනේ භාවිතා කරනවා. She doesn't do sports. මෙතන she කියන්නේ third person singular subject එකක් නිසා අපි verb එකට ඉස්සරහින් doesn't කියන වචනේ භාවිතා කරනවා. So as the last part we are going to discuss questions in the present simple. අවසාන වශයෙන් අපි කතා කරන්න යන්නේ present simple වලින් කොහොමද ප්‍රශ්නයක් ගොඩනගන්නේ කියලා. සාමාන්‍යයෙන් දෙවිදියකට අපිට present simple වලින් ප්‍රශ්න යොමු කරන්න පුළුවන්. Yes no questions and WH questions. Yes no question වල structure ගවන්නේ do or does plus subject plus verb plus object and the rest of the sentence. උදාහරණයක් විදියට do you agree with me? මෙතන you කියන්නේ second person singular නිසා අපි do කියන වචනය sentence එකේ මුලට භාවිතා කරනවා. හැබැයි මෙතන you වෙනුවට he, she, it එහෙම නැත්නම් third person singular subject එකක් තිබ්බොත් අපි වාක්‍ය මුලට භාවිතා කරන්නේ does කියන වචනය. WH questions. WH question එකක structure එක තමයි WH words plus do or does and subject and verb and the rest of the sentence. උදාහරණයක් වශයෙන් what does it taste like? අපි සාමාන්‍යයෙන් WH question එකක WH word එක තමයි sentence එකක මුලට භාවිතා කරන්නේ. මෙතන it කියන්නේ third person singular subject එකක් නිසා අපි does කියන වචනය භාවිතා කරනවා. Hope you guys understand today's lesson and don't forget to subscribe our YouTube channel.